ඔන්න බලන්න අද ඔයාලට මම ගේන්නේ අසීද එකක් හදන විදිය තමයි මේ කුවේටි අයට ගහුවා කියන්නේ කෝපි බොන්න තමයි මේක හදන්නේ අසීද මේ තියෙන්නේ පාන් පිටි යන්තම් බෙදලා අරගෙන අපි අලුව වලට බදින්නේ ඒ වගේ බෙදලා අරගෙන තියෙන්නේ එක ග්ලාස් එකක් තමයි එක ග්ලාස් එකකට පාන් පිටි ග්ලාස් එකකට වතුර ග්ලාස් 3ක් එකතු කරලා දිය කරගන්න ඕනේ. ඒකින්ම සීනි ග්ලාස් එකකුත් අරගන්න ඕනේ. සීනි ග්ලාස් එක අපි කැරමල් කරගන්න ඕනේ. ඔන්න බලන්න මම සපරාන් ටිකක් අරන් තියෙනවා. මොනවාද? කරදම කුඩු ටිකක් අරන් තියෙනවා. ග්‍රෑම් 100 බටර් කෑල්ලක් තියෙනවා. ඔන්න බලන්න සීනි ග්ලාස් එක දැන් මේ වගේ එකතු කරලා රන්වන් පාට කරගන්නවා. ඔන්න බලන්න පිටි ටිකට වතුර ග්ලාස් පිටි ටික කියන්නේ පිටි ග්ලාස් එකයි එකම ග්ලාස් එකකින් තමයි ගන්න ඕනේ. පිටි ග්ලාස් එකට වතුර ග්ලාස් 3ක් එකතු කරලා අපි දැන් මේ ටික දිය කරගන්න ඕනේ. ඔන්න දැන් බලන්න පිටි ග්ලාස් එකකට වතුර ග්ලාස් 3ක් එකතු කරලා තමයි දැන් මේ දිය කරගන්නේ. ඔන්න බලන්න දැන් අපේ සීනි ටික කැරමල් වෙලා තියෙන්නේ. දැන් අපි මම දැන් උණු වතුර චුට්ටකුත් එකතු කරගත්තා. දැන් ඊළඟට අපි බටර් කෑල්ල එකතු කරගමු. ඔන්න බලන්න දැන් අපේ සපරාන් ටිකයි කරදම ටිකයි එකතු කරගමු. ඔන්න බලන්න දැන් අපි පිටි දිය කරගත්ත පාන් පිටි බැදපු පාන් පිටි ටික දැන් එකතු කරගමු. එකතු කරගෙන ඉතින් හොඳට හැඳි ගන්න ඕනේ. ඔන්න දැන් මේ වෙලාවේ අපි එළවලු තෙල් ග්ලාස් කාලක් එකතු කරගමු. ඔන්න බලන්න දැන් අසීද එක හරි ගිහලා තියෙන්නේ. දැන් අපි එකතු කරගමු අපේ පයරස් එකකට. කරදම කුඩු ටිකක් තමයි එකතු කරගත්තේ උඩින්. ඒ වගේම සපරාන් ටිකකුත් එකතු කරගමු. ඔන්න හදලා ඉවරයි. ඔන්න බලන්න. දැන් රාමදාන් කාලේට එහෙම ඉතින් හැමදාම වගේ හදන්න ඕනේ. මොකද තේ කෝපි බොන්න ඒ කට්ටියට මේක අනිවාර්යෙන්ම ඕනේ. ඕගොල්ලොත් ඉතින් හදලා බලන්න ඉතින් මැද පෙරදිග රටවල ඉන්න අයට නම් ඉතින් ගොඩක් වැදගත් වෙයි කියලා හිතෙනවා මේ වීඩියෝ එක.